ධනරාජයට මොනවද කරන්නේ? ධනරාජයට මං දැන් මේ කොළඹට ගෙනල්ලා කොළඹ පිටකොටුවේ තියලා දන ගස්සලා ගහනවා අක්ක පයින්ද. ඔව්, අපිත් ඉන්නවා. අක්ක පනවලා ගහන්නේ. මේක හරි මැස්ස කොළඹ. ඔය පරිස්සම් යම් උඹගේ තත්ත්වය භයානකයි. හරිද? පස්සේ කිව්වේ නෑ කියන්න එපා ජනරාජා. හරිද? මේ පේනවනේ කොල්ලෝ වටෙන්ම කොල්ලෝ පස්සට. කොළඹ ධනරාජා කොළඹ හරිද? මේ වලපෙනේ නෙමෙයි මේ කොළඹ. හොඳට මතක තියාගන්න ඕනේ. අඩෝ මේ කැන්ඩි අසේල උඹ දැන් කොළඹ කියලානේ කියන්නේ. මේ අහපන්. කොළඹ කියන්නේ ටෝකියෝ නුවර නෙවෙයිනේ බං, කොළඹනේ. ඈ උඹ ඔය පොඩි ඇටපඩයෝ ටිකක් තියාගෙන හිටියා කියලා මං උඹට පොඩ්ඩක්වත් බය නෑ. උඹ ICU එකේ බට දාලා ඉන්න කැමති නම් දඟලපන්. එහෙම නැත්තම් ඔය දඟලන එක නවත්තපන්. කොහොමත් උඹ මට්ටු කරන එකත් මට එච්චර කන් නෙවෙයි. උඹ මේ වලපනේට ආවා කියලා කීර්ති බණ්ඩාරපුර මේ කිට්ටුවට ළඟට ආවනේ. ඇයි ඉතුරු දුර ආවේ නැත්තේ? තොගේ තියෙන බයනේ. උඹ මට එච්චර එකෙන් නෙවෙයි පකෝ. උඹ මොකෙද්ද? ඔය ඇටපඩය ගොඩක් ලොල්ලෝ ටිකක් තියාගෙන ඉන්න කොළුකාර සමනල පොන්නේ කුත්ත තෝ. තෝ ගාව ඉන්නේ ඔය ලොල්ලෝ ටිකනේ. තෝ ලොල්ලෝ ගොඩක් තියාගෙන ඉන්නේ. හූ, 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 හූ. ලොල්ලෝ ගොඩක් ලොකු කරගෙන ඉන්න කැන්ඩි අසේල. හූ. හුත්තෝ මගේ ගාව ඉන්නේ කෙල්ලෝ, කෙල්ලෝ. මගේ ගාව ඉන්නේ කෙල්ලෝ යකෝ, කෙල්ලෝ. උඹ ගාව ඔය ලොල්ලෝ හිටියට මගේ ගාව ඉන්නේ කෙල්ලෝ. ඔය සමනල පොන්නේ ඔලං කරගෙන ඉන්නේ අපි. අනික උඹ තුවක්කු අවි ආයුධ නැතුව ආවත් ඇතුව ආවත් මං තොට බය නෑ. තෝ වගේ ඇටපඩේකට බය වෙන්න මං මොකෙද්ද යකෝ? තොට දෙන්නේ හක්ක ගැලවෙන්න කැරියට. මම බයත් නෑ, මං මැරෙන්න බයත් නෑ. උඹ මරණ එකත් මට එච්චර එකකුත් නෙවෙයි. හරිද? උඹ වගේ 2.50 සිඟිති පොන්නේ එක්ව. අඩෝ එනවනම් තනියෙන් වරෙන් ගේමට පොන්නේ ගොඩක් තියාගෙන. කවුද ජනරාජා? උඹගේ මූණේ හැටි බලපන්කො. තෝ නිකන් අර සිමෙන්ති ගොඩේ පිලුම් ගහලා ආපු එකෙක් වගේ. හරිද? තෝගේ කොණ්ඩෙට නිකන් කරන්ට් එක ෂෝට් වෙලා වගේ. තෝගේ කොණ්ඩේ හැටි බලපන් ජනරාජා කියන ගෝතයා. හරිද? තෝ වගේ ගෝතෙක් එක්ක මට ආතල් ගන්න ටයිම් එකක් නෑ. හරිද? කොටින්ම කිව්වොත් තෝ මේක අහගනින්. තෝ නිකන් මගෙත් එක්ක හැප්පෙන්න ආවොත් තොට හොයන් ඇවිල්ලා ගහන්නේ කන පැලෙන්න. හරිද? තෝ දන්නේ නෑ මම කවුද කියලා. හරිද? වලපනේට ඇවිල්ලා කන පැලෙන්න ගහලා යන්නේ තෝගේ ගමටම ඇවිල්ලා. හරිද? මේකව මේ ගමෙන් එලවන්න ඕනේ. මේක වගේ වසවත්තිය තියාගන්න එපා ඔය ගමකවත්. හරිද? පොඩි කෙල්ලෙක්ටවත් ඉන්න දෙන්නේ නැති වෙයි. තව ටිකක් දවස් යද්දි දූෂණය කරයි කෙල්ලොන්ටත් එක. මූට මානසික ලෙඩක් තියෙන්නේ. තෝ මට හම්බුනොත් හරිද? සිද්ධාලෙපේ ගාලා කඩිවලකට ඔබනවා බලපන් තෝව. හරිද? ජනරාජ කියන ගෝතයා මතක තියාගනින් කැන්ඩි අසේල කිව්වේ කියලා. හරිද? තෝ නිකන් මගෙත් එක්ක හැප්පෙන්න ඇවිල්ලා කෙලව ගන්න හදන්නත් එපා. හරිද? ජනරාජ කියන අබ්බගාත සුනඛ ගෝතයාට මං මේ කියන්නේ. හොඳට අහගනින් මං කියන දේ. හරිද? මම කැන්ඩි අසේල. තෝගේ ගෙදරට ඇවිල්ලා කන් අඩිය රත් වෙන්න ගහන්නේ අම්මගෙන් බීපු කිරි මතක් වෙන්න. හරිද? ගෝතයා. පලයන් යන්න දත් ටික මැදගනින් ගිහිල්ලා..